සරත් පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? මේ ළමයාට අර මහින්දද නාමල්ද මේ කවුද කපිල දිසානායකද මේ අම්මා කෙනෙකුට කියන්න පුළුවන් කතාවක්ද කියන්නකෝ. මේ අම්මට කියන්න පුළුවන් මේ බොරු කතා සේරම කියන්නේ මේ දරුවවද? ඒ කියන්නේ මම ඉවර කරන්න ඕන. අන්තිම ප්‍රශ්නේ. දැන් මේ වෙලාව මම කියන්නේ ජනාධිපතිතුමාට මේ දරුවා ගැන හොයන්න. කොහොම හරි රාජපක්ෂලද මේක කවුරු කෝල් කරනවා තපරෙන් තපරට උන්ට කෝල් කරනවා පොලිසියට. නෑ රාජපක්ෂලද කියන්න දන්නේ නෑ. කෝල් එනවා. මිද්දෙනිය OIC. Middeniya OIC. තාමත් ඒ පැත්තේ හම්බන්තොට වැඩ කෙරෙන්නේ කෝල් මාර්ගයෙන් රාජපක්ෂලට ඕන විදිහටම තමයි. අම්මට. කෝල් ආවේ රාජපක්ෂ මේ කොයිද රාජපක්ෂකද කොයි? එහෙම කියන්න දන්නේ නෑ. නාමල් රාජපක්ෂද? නෑ මුලම කපිල දිසානායක තමයි. කපිල දිසානායකට ඒ පැත්තේ ඕනම දෙයක් කරන්න පුළුවන්. හම්බන්තොට දිස්ත්‍රික්කය ඇතුළේ ඕන දෙයක් කරන්න පුළුවන්. එතකොට දෙයියනේ කජ්ජා කියනවනේ මේ වීඩියෝ එක තියෙනවනේ අක්කලා උතුමලා අම්මා දකින්න නැතිනේ. මාව මැරුවොත් රාජපක්ෂයි කපිල දිසානායකයි වා කියන්න ඕනේ. මගේ ඔක්කොම මං තැන් තැන් වල තියලා තියෙනවා. මගේ බිරිඳලත් එහෙම කියනවනේ. ඒ මුදිතා අපි ඔය සම්බන්ධව අපි කතා බහ කරලා අපි සමාජයකට ගිහිල්ලා කරලා ඕව තිබුණේ නෑ. යනකොට මරලා දාන්න හරි ප්ලෑන් එකක් රාජපක්ෂ මැරුවොත් එහෙම. දැන් කියන්නේ සම්පූර්ණ රාජපක්ෂ. රාජපක්ෂ කියන්නේ කවුද? මහින්ද රාජපක්ෂ, චමල් රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, නාමල් රාජපක්ෂ, සසීන්ද්‍ර රාජපක්ෂ ඔය රාජපක්ෂ පවුල වෙන කවුරුවත් නෙමෙයි. මෙව්වා ආගනිල්ල. අපි එළියෙන් කමු කියලා කියන්නේ පුතා. එතකොට තමයි තුන් දෙනාම යන්නේ. එතනත් මෙහෙම දෙයක් තියෙනවා. ගියාට පස්සේ තුන් දෙනාම කඩේ ඉඳද්දී පුතා කෑමට කඩේ තුන් දෙනාම හිටියේ නෑ. දැන් ඉන්නකෝ මං කියන්න. ඉඳලා තමයි තාත්තා දරුවෝ දෙන්නත් එක්ක යෝගට් ගේන්න යන්නේ. ඒ ගිහිල්ලා මොහොතකින් තමයි වෙඩි ප්‍රහාර එල්ල වෙන්නේ. එතකොට මේ සෙටප් එකක් නම් තාත්තව ප්ලෑන් කරලා එළියට ගත්තා නම් එතකොට පුතාගේ ඉල්ලීමට තමයි කඩෙන් කන්න කොත්තුවක් කන්න මේ යන්නේ. එතකොට කොහොමද සෙටප් එකක් වෙන්නේ? ඒකත් මෙතන මෙහෙම එකක් තියෙනවා චමුදිත. හොඳ. මේ පුතා එතන බැහැලා පුතා රයිස් එකක් ඉල්ලලා තියෙන කොත්තුවක් නෙමෙයි. රයිස් එක දාන ටිකට ඒ රයිස් එක දාපු මනුස්සයා කිව්වලු පුතා රයිස් එක දාලා ඉවරයි කියලා. තුන් හතර පාරක් කිව්වලු ඒත් නැහැලු ළමයා ෆෝන් එකට අච්චර කර ඉන්නවලු. ඒ කළ වෙඩි වදින සද්දෙත් එක්කම රතු පාට කාර් එකක් ඇවිල්ලා චම් පුතාව දාගත්තලු. ඒ කවුද? ඒ මොනවාද? කොහෙන්ද? ඇඟ කිලිපලා යන අනාවරණයක් කළේ. හරි හරි දැන් තේරුණා නාට්‍ය හොඳේ. නාට්‍ය තේරුණා. සරම උස්සන්නකෝ මාමා. ඇයි පුතේ මේ සරම උස්සපන් මාමා.